අපි බලමු කොහොමද Prometric ID එකක් හදාගන්නේ කියලා. අපි ඒකට මුලින්ම Google එකේ search කරන්න ඕන Prometric Japan කියලා. ඒක search කරාම එන site එනවා. site ගොඩක් එනවා. ඒ site වල තියෙනවා ac.prometric.jp.com කියලා site එකක් මේ උඩින්ම තියෙන එක. ඒ site එකට යන්න ඕන. ඒ site එකට ගියාට පස්සේ මෙතන එක්සෑම් වර්ග ගොඩක් එනවා. ඒකෙන් අපිට Prometric ID එකක් හදාගන්න මේන් එකක් හරි මොකක් හරි එකක් කැමති එකක් සිලෙක්ට් කරලා අපිට ඇතුළට යන්න පුළුවන්. දැන් මෙතන show detail click කරාට පස්සේ මෙන්න මේ වගේ එනවා. දැන් මම තෝරගත්ත JFT basic කියන එක්සෑම් එක. ඒක තෝරගත්තට පස්සේ මෙතන එක ගැන ගොඩක් විස්තර තියෙනවා. ගොඩක් ජපනීස් වලින් ඉංග්‍රීසි වලින් තියෙනවා. දැන් මෙතන ඒ එක්සෑම් එක අපිට කරන්න පුළුවන් රටවල් ටික තියෙනවා. අපි දැන් උදාහරණයක් විදිහට ලංකාව තේරුවොත් මෙතන ශ්‍රී ලංකා කියන එක සිලෙක්ට් කරලා ගියාට පස්සේ ලංකාවේ මේ එක්සෑම් එක ලංකාවේ තියෙන්නේ කොහෙද? ඒ ගැන හැම විස්තරයක්ම මෙතන තියෙනවා. කියන්නේ එක්සෑම් එකේ charges කොහොමද? තියෙන location කොහෙද? ඔක්කොම detail තියෙනවා. අපි මේකේ ID එකක් හදන්න මුලින්ම click කරන්න ඕන. මෙතන obtain your Prometric ID කියන එක click කරන්න ඕන. ඒ click කරාට පස්සේ මෙතන එනවා. මෙතන language එක English වලින් තියෙන්නේ. මෙතන කැමති language එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ about Prometric ID කියලා සේරම තියෙනවා. මේවා ටික සේරම කියවලා බලලා ඊට පස්සේ අපිට next කරන්න පුළුවන්. next කරාට පස්සේ මෙතන agreement එක තියෙනවා. account එකට අදාළව මේවට agree නම් මෙතන yes කියන එක select කරලා agree දෙන්න ඕන. ඊට පස්සේ මෙතන අපේ email address එක දෙන්න ඕන. email address එක මෙතන email address එක දීලා ඉවර වෙලා next click කරන්න ඕන. ඊට පස්සේ මෙතන email address එක අපිට පෙන්නනවා. ඊට පස්සේ ඒක අපි බලන්න ඕන මේකේ අකුරු සේරම හරිද කියලා. ඒක හරිනම් next දෙන්න ඕන. ඊට පස්සේ මේකට password එකක් අපේ account එකට දෙන්න ඕන. මෙතන password එක දෙනකොට අපිට special characters පාවිච්චි කරන්න බෑ. මේකට දාන්න පුළුවන් අපිට ඉලක්කමුවේ capital simple letters උයි විතරයි. මෙතන තියෙනවා the password must be a combination of 6 to 14 characters කියලා. මෙතන case sensitive මේක. ඒ කියන්නේ capital simple අපි දැම්මොතින් ඒ විදියට අදාළ වෙනවා. password එක ඒ විදියට මතක තියාගන්න වෙනවා. ඊට පස්සේ මේ password එක දිලිරලා next කරන්න පුළුවන් අපිට. මෙතන detail දෙනකොට අපි හරියටම passport එකේ තියෙන විදියටම details දෙන්න ඕන. passport එකේ නම් තියෙන්නේ surname other names කියලා. surname කියන්නේ වාසගම, other names කියන්නේ වෙනත් නම් කියන කැටගරි දෙකට තමයි passport එකේ තියෙන්නේ. passport එකේ තියෙන surname කියන එකේ තියෙන එක දෙන්න ඕන. දැන් මෙතන මහේෂ් තරංග වගේ name එකකට අපි හිතමු හේවා ගමගේ මහේෂ් තරංග කියලා. එමුණොත් මෙතන හේවා ගමගේ මහේෂ් තරංග. එතකොට middle name එකට මහේෂ් කියලා දෙනවා. last name එකට තරංග කියලා දෙනවා. මෙතන phone number එක දෙන්න ඕන. phone number එක මෙතන address එක දෙන්න ඕන. built-in flow කියලා මේක තියෙනවා. මේක හැබැයි passport එකේ address එක සඳහන් වෙන්නේ නැහැ. මේක අපිට දෙන්න පුළුවන් address එකේ අවසානට තියෙන city එක ඇරෙන්න අනිත් details ටික තමයි මෙතන මෙතන සහ මෙන්න මේ address built-in flow කියන එකේ address street කියන එකේ fill කරන්න තියෙන්නේ. අපි හිතමු නොම්බර 233න් 10 මොකක් හරි ඔන සමගි මාවත අපි හිතමු සිටි එක හිතමු බොරැල්ල කියලා. ස්ටේට් ප්‍රොවින්ස් එක වෙස්ටර්න් කියලා දෙන්න ඕන. එතකොට postal code එක දැන් postal code එක වෙන්නේ මෙතන city එකට අදාළව. අපි හිතමු දැන් මෙතන අපි city එක බොරැල්ල කියලා නේ දුන්නේ. අපි මෙතන බොරැල්ල postal code කියලා ගහමු. එහෙම හොයාගන්න පුළුවන් postal code එක.
මෙතන බොරැල්ල පෝස්ටල් කෝඩ් එක වෙන්නේ 0.2.800. අපි ඒක මෙතෙන්ට දෙන්න ඕන. ඊට පස්සේ මේ ඩීටේල් ඔක්කොම හරිනම් මෙතන next දෙන්න ඕන. ඊට පස්සේ මෙතන ආපහු පෙන්නනවා ඩීටේල් ටික හරිද කියලා අපිට ආපහු චෙක් කරන්න. මෙතන මම හරි ඩීටේල් නෙමෙයි තියෙන්නේ. මෙතන මේ නිකන් ෆේක් ඩීටේල්ස් තියෙන්නේ. මේ ටික අපි අපේ වටත් එක්ක මැච් වෙනවද කියලා බලන්න ඕන. මෙතන නේම් එක අනිවාර්යයෙන්ම බලන්න ඕන પાස්පෝර්ට් එකේ තියෙන විදියටම තියෙනවද කියලා. මේ ටික ඕකේ නම් next දෙන්න ඕන. next දුන්නාට පස්සේ දැන් මෙතන account එක අපේ create වෙලා ඉවරයි. දැන් අපිට මෙතන මේ mail එකට mail එකක් Prometric ID එක mail එකක් ඇවිල්ලා තියෙන්න ඕන අපිට. මේ ඇවිල්ලා තියෙන උඩින්ම Prometric Japan කියලා site එකක්. එතකොට මෙන්න මේ වගේ mail එකක් අපිට එනවා. මෙතන මේ dear කියලා අපේ name එක තියෙනවා. මෙතන your Prometric ID කියලා මෙතන JP වලින් පටන් ගන්න මේ number එකක් තියෙනවා. මේක තමයි Prometric ID එක වෙන්නේ. එතකොට අපිට account එකට log වෙනවා නම් මෙන්න මේ ID එකයි අපි අර කලින් දීපු password එකයි දීලා තමයි log වෙන්න තියෙන්නේ. කලින් වගේම මෙන්න මේ මෙතන හෝම් පේජ් එකට ගියාම මෙතන තියෙන ඕනම එක්සෑම් එකක් ලියන්න අපිට අර Prometric ID එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙතන අපි Japan Foundation test එකට select කරොත් මෙතන show detail ගියාට පස්සේ මෙතන පෙන්නනවා. අර විදියටම ගියාට පස්සේ දැන් මෙතන අපි Prometric ID එකක් හැදුවා. ඒ කියන්නේ අපි මෙන්න මේ obtain your Prometric ID කියන එකෙන් ගිහිල්ලා තමයි අපි මේ ID එකක් හැදුවේ. ඒක හදපු නිසා අපිට මේ login කියන එකෙන් යන්න පුළුවන්. login ගියාට පස්සේ අපිට අර කලින් දීපු මේ Prometric ID එකයි අපි කලින් දීපු අර account එක හදද්දී දීපු password එකයි මෙතන Google captcha එකක් තියෙනවා. ඒක මෙතන තියෙන අකුරු ටික මේ විදිහටම ගහන්න ඕන. ඒ ටික දීලා login වුණාට පස්සේ අපේ account එකට log වෙනවා. මේක තමයි අපේ Prometric account එකේ අපි දැන් JFT කියන exam එක reserve කරන්න තමයි මේ අපි select කරන්න ගිහිල්ලා තියෙන්නේ. අපිට මෙතනින් ගිහිල්ලා තමයි reserve test ගිහිල්ලා තමයි ඒක අපිට exam එකක් මොකක් හරි මේ reserve කරගන්න පුළුවන් වෙන්නේ. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම් කොහොමද test එකක් reserve කරන්න කියලා.